හැමෝම හොයන ටින් අංකය ගන්න තමයි අපි මේ හදන්නේ. ඉස්සෙල්ලාම මෙන්න මේ පේන වෙබ්සයිට් එකට යන්න ඕනේ. මම වෙබ්සයිට් එකේ කමෙන්ට් එක දානවා. ඔය වෙබ්සයිට් එකට ගිහිල්ලා අයිඩෙන්ටි නම්බරේ ටයිප් කරන්න ඕනේ. අයිඩෙන්ටි නම්බරේ මෙතන ටයිප් කරලා අපි මෙහෙම ගහනවා අයිඩෙන්ටි නම්බරේ 1 ඔය විදිහට අයිඩෙන්ටි නම්බරේ ටයිප් කරලා ඊට පස්සේ අපි මොබයිල් නම්බරේ ගහන්න ඕන. මොබයිල් නම්බරේ මේකට ඇතුළත් කරන්න ඕන. තමන්ගේ OTP එකක් එන පුළුවන් මොබයිල් නම්බරයක් මේකට ගහන්න ඕනේ. ඔය විදිහට මොබයිල් නම්බරේ ගහලා අපි OTP එක ඉල්ලන්න ඕන, send OTP කියලා. ඊට පස්සේ මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. ඒක ඕකේ කරලා බලා හිටියාම මැසේජ් වලට OTP නම්බරේ එනවා. ඊට පස්සේ OTP එක ආවට පස්සේ ඒක මෙතනට එන්ටර් කරලා තප්පර දෙකකින් විතර බලා හිටියාම මෙතන නම්බරේ තමන්ගේ ටින් නම්බරේ මෙතන පැහැදිලිවම වැටෙනවා. ඒක ආයි ඔබට සර්ච් කරලා බලන්න පුළුවන් ඒ ටින් නම්බරේ ආයි ආයි අරන් ඒ නම්බරේම දෙන්නේ කියලා.